දයාලුවනේ ගැජට් කොල්ලා YouTube channel එකට ඔයාලව අදත් සාදරයෙන් පිළිගන්නවා. අද අපි හදන්න යන්නේ පැන්සලකින් බවුත් එකක්. අපි බලමු එහෙනම් කොහොමද පැන්සලකින් බවුත් එකක් හදාගන්නේ කියලා. මේකට අපිට ඕන පැන්සලක්, වයර් කෑලි දෙකක්, 9 volt බැටරි එකක් හරි 12 volt power supply එකක් හරි. මේ දෙකෙන් එකක් ඕනම එකක් ගැලපෙනවා. මුලින්ම යාළුවනේ අපි පැන්සල අරගෙන මේ වගේ උල වැඩිපුර හිටින විදිහට උල් කරගන්න ඕන. මොකද මේකට තමයි වයර් දෙක සම්බන්ධ කරගන්නේ පැන්සල් තුඩට. පේනවනේ දයාලුවනේ. ඊට පස්සේ වයර් දෙකක් අරන් මේ විදිහට සුද්ධ කරගන්න ඕනේ. හොඳට මතක තියාගන්න රින වයර් එක. ඒ කියන්නේ කළු පාට වයර් එක. කළු පාට වයර් එක අපි පැන්සල් තුඩේ කෙළවර තමයි ගැට ගහගන්නේ. ඒ කියන්නේ මේ කෙළවරට කළු පාට වයර් එක ගැට ගහ ගන්න ඕනේ. පරිස්සමෙන් කරගන්න ඕනේ මේක තුඩ කැඩෙන්නේ නැති විදිහට. මේ විදිහට ගැට ගහ ගන්න. ඊට පස්සේ අපි ධන වයර් එක මේ විදිහට ගැට ගහ ගන්නවා මේ පැත්තේ. මේ විදිහට අග්‍ර දෙක අපි හරියට ගැට ගහගත්තාම පන්තිලේ අපිට තියෙන ඊට පස්සේ මේ වයර් දෙකට 12 volt හරි 9 volt හරි කරන්ට් එක දෙන්න තමයි. එහෙනම් අපි දැන් බලමු කොහොමද මේකෙන් පාස් ගන්න කියලා ඊයකට. මේ විදිහට යාළුවනේ මම මේකට පාවිච්චි කරනවා 12 volt power supply එක. අපි ඒක කනෙක්ට් කරගෙන බලමු කොහොමද මේ බවුත් එකෙන් පාස් ගන්න කියලා. මේ විදිහට අපි හදාගත්තු පැන්සල්ට මේව කරගත්තු ඉතින් මේ රින වයර් එක ධන වයර් එක මේ විදිහට සම්බන්ධ කරගන්න. දැන් අපි මේකට කරන්ට් එක දීලා තියෙන්නේ. ඉතින් පොඩ්ඩක් වෙලා ඉන්න වෙනවා එතනකම්. දැන් යාළුවනේ ඔයාලට පේනවා තියෙන මේක ඊයන් උඩ කරගන්න විදිය. හරිම ලේසි. ලොකු වියදමක් යන්නෙත් නැහැ මේ වගේ හදාගන්න. මේ වගේ මොහොතක් වුණත් අපිට පාස් ගන්න පුළුවන්කමක් තියෙනවා ඕනම වයර් එකක්. හොඳයි යාළුවනේ මේ වගේ තවත් වීඩියෝ තාක්ෂණික වීඩියෝ එකකින් අපි නැවතත් ඔයාලත් එක්ක හම්බෙමු.